ආයුබෝවන්. ශ්‍රී ලාංකික තාරුණ්‍යයේ ජපන් සිහිනවලට නිවැරදිම පාර කියන GSDC අපිත් එක්ක අද එකතු වෙලා ඉන්නවා ඔහුගේ පාඨමාලාව සාර්ථක ලෙස අවසන් කරලා තව නොබෝ දිනකින් ජපානය බලා පිටත් වීමට නියමිත වෘත්තිකයෙක්. ඉතින් අපි ඔහුගෙන්ම අහලා දැනගමු ඔහු කවුද කියලා. මගේ නම විමන් නිලුපුල්. මම රාජගිරිය ප්‍රදේශයේ සිට GSDC ආයතනයට සම්බන්ධ වුණේ. මගේ වයස අවුරුදු 26. හරි. එතකොට GSD ආයතනය ගැන කොහොමද දැනගත්තේ? කොහොමද අපිත් එක්ක සම්බන්ධ වුණේ? මම GSDC ආයතනයේ Facebook page එකේ පෝස්ට් එකක් දැකලා GSDC ආයතනයේ කළමනාකරු මණ්ඩලයත් එක්ක සම්බන්ධ වෙලා GSDC ආයතනයේ ෆිසිකල් පන්ති වලට සහභාගී වුණා. හරි. වෘත්තිකයෙක් විදිහට GSDC අපිත් එක්ක ඉගෙනගෙන යනකොට ඔයාට ලැබුණු සපෝට් එක කොයි වගේද ආයතනයක් විදිහට? ඇත්තටම කිව්වොත් GSDC ආයතනයේ දක්ෂ ගුරු මඩුල්ලක් සිටිනවා. ශ්‍රී ලාංකික ගුරුවරු ඇතුළත්ව ජපන් ගුරුවරු මගින් ඉගෙන ගන්න හැකියාව ලැබෙනවා. ඒක මහඟු අවස්ථාවක් අපිට SSW visa category එකෙන් යන අපිට ලොකු අවස්ථාවක් කියලා හිතෙනවා. ඒ වගේම කම්පියුටර් බේස් හරහා SSW skill විභාගයට පෙනී සිටීමට පෙර පුහුණුවක් පවත්වනවා. ඒකත් විශේෂයෙන්ම ගොඩක් අවස්ථාවක් කියලා හිතෙනවා. හරි. GSDC එකත් එක්ක ඉදිරියේදී සම්බන්ධ වෙන්න හිතාගෙන ඉන්න අයට මොනවද දෙන්න තියෙන පණිවිඩය? මේ වගේ ඔබගේ ජපන් හීනය සැබෑ කරගන්න මේ වගේ දක්ෂ ගුරු මඩුල්ලක් සිටින ලංකාවේ ජපානයේ ජපන් භාෂාව උගන්වන අංක එකේ ස්ථානයක් වන GSDC ආයතනය සමග අත්වල බැඳ ගන්න කියලා ආරාධනා කරනවා. බොහොම ස්තුතියි.